අද කතා කරන්න යන මාතෘකාව මලබත. මං හිතන්නේ මලබත කාපු නැති කෙනෙක් නැතුව ඇති. සමහර විට කාපු නැති ඇති. පැරැන්නන් මේ අලු කෙසෙල් වට්ටක්ක බලකරවල ගත්ත එකෙන් මේ වගේ අවස්ථාවක අපිට ලැබිච්ච වාසි මොනවද කියන එක අපි බලමු. ආයිබෝවන් මම සිද්ධාර්ථ නිකේතනයේ හිටපු කතිකාචාර්යනී සර්වාංග ආයුර්වේද වෛද්‍ය නිලානි වෙලේකුඹුර. අද කතා කරන්න යන මාතෘකාව මලබත. මං හිතන්නේ මලබත කාපු නැති කෙනෙක් නැතුව ඇති. සමහර විට කාපු නැති ඇති. ඇයි මේ මලබතට පැරැන්නන් මේ වට්ටක්කා බලකරවල අලු කෙසෙල් එකතු කරගත්තේ ඇයි කියන හේතුව අපි බලමු. මොකද නවීනයන් ඕක අපි බ්‍රයිඩ් රයිස් ඒ වගේම කේටරින් සර්විස් වලට බාර දීලා දැන් කාලේ කරගෙන යනවා මේ මලබත කියන එකත්. නමුත් අපි බලමු ඇයි මේ පැරැන්නන් මේ ආහාර එකතු කරගත්තේ කියන හේතුව. අපි දවස් ගාණක් අඬලා කෑම නොකා ඉඳලා බොන දේවල් නොබී ඉඳලා මනස පීඩා වෙලා අඬන් නැතුව දරාගෙන ඉන්න අය වුණත් ඒ දුකෙන් හෙම්බත් වෙලා ඊටමත් අපි ශාරීරිකව දුර්වල තත්වයකටපත් වෙනවා. මොකද තමුන්ගේ අම්මා තාත්තා ස්වාමියා බිරිඳ වගේ කෙනෙක් නැති වෙලා නම් ඕක තවත් වැඩි. එතකොට ඒ දරාගෙන ඉන්න දුකත් එක්ක අපේ සිරුරේ නොයෙකුත් වෙනස්කම් සිද්ධ වෙනවා. පැරැන්නන් මේ අලු කෙසෙල් වට්ටක්ක බලකරවල ගත්ත එකෙන් මේ වගේ අවස්ථාවක අපිට ලැබිච්ච වාසි මොනවද කියන එක අපි බලමු. ඊටමත් දුර්වල තත්වයකටපත් වෙලා සමහරුන්ට ඇඟ විජලණයට පවාපත් වෙලා. මොකද කලන්තේ දාලා වැටෙනවා හිටි ගමන්. ඒ වගේ අවස්ථාවක මේ වට්ටක්කා ගන්නකොට වට්ටක්කා ඇඟේ ත්‍රිදෝෂම සමනය කරනවා. ඔබ දන්නවා මේ වාතයේ කෝප වෙනවා මේ අධික දුක, අධික බය, අධික ශෝකය අන්න ඒ වගේ අවස්ථාවල් වලදී. ඒ කෝප වෙලා තියෙන වාත තත්ත්වය සමනය කරන්න පුළුවන්. තුන්දොස්ම සමනය කරන ආහාරයක්. එතකොට ඒ වෙලාවේ කිපිලා තියෙන වාත පිත සෙම සමතත්වයකට පත් කරලා සමතුලිතතාවයකට ගෙනල්ලා රෝග නොහැදෙන තත්ත්වයට සිරුරටපත් කරන්න ඒකෙනුත් පුළුවන්. ඒ වගේම අලු කිසෙල් කියන්නේ විශේෂයෙන්ම අර හොටු දියර ගලලා කඳුළු ගලලා එතකොට ඒ වෙලාවේ ඇත්තටම ඔසප්පීම් සිද්ධ වෙච්ච කාන්තාවක් නම් ඒ ඕනිස්රාවයන් වැඩි වෙලා ඒ වගේ තියෙන අවස්ථාවල් වල ඒ ගලන ශ්‍රාව ගති අඩු කරලා දෙන්න විශේෂ හැකියාවක් මේ අලු කෙහෙල් වල තියෙනවා. අපි ඒකට කියනවා ආයුර්වේද වචනේ ග්‍රාහී ගුණය කියලා. මේ දියර වැඩිපුර ගලන එක කැටි කරලා දෙන හැකියාව තියෙනවා. ඒ වගේම අපි ගොඩක් වෙලා නොකා ඉඳලා ආහාර ගත්තාම ඔබ දන්නවා සමහරුන්ට කාපු ගමන්ම වැසිකිලි යාමේ අවශ්‍යතාවය ඇති වෙනවා. ඒ වගේ අතිසාර තත්ත්ව ඇති වෙනවා. අන්න ඒ වගේ අතිසාර කියන්නේ අතිසයින් සරණය වෙනවා. ඒ වගේ අධිකව මල පහ වෙන අවස්ථාවල් වල ඒක අඩු කරලා දෙනවා. දැන් අධික දුකින්ද කුසගින්න අඩු වෙලා තියෙනවා. එතකොට කුසගිනි අඩුකම හරි ගස්සලා දෙනවා මේ වට්ටක් අලු කෙසෙල් කියන වර්ග දෙකෙන්ම. ඒ වගේම අපිට ඒ ඇඟේ තියෙන ලවණ සමතුලිතතාවය අඩු වෙලා තියෙනවා. මොකද පොටෑසියම්, කැල්සියම්, සෝඩියම් ඒකුත් ලවණ. ඒ අසමතුලිතතාවයන් වළක්වලා දෙන හැකියාව තියෙනවා. මොකද වට්ටක්කවල පොත්තත් ඒ පොත්තෙත් තියෙනවා කැල්සියම්. මේවායේ බීටා කැරොටින්, විටමින් A, විටමින් C, විටමින් E ඔය කියන දේවල් තියෙනවා. යගම බලකරවල ගොඩාක් ප්‍රෝටීන් අඩංගුයි. එතකොට ඒ ඇඟට අවශ්‍ය කරන හැම දෙයක්ම මේ ಜಾති තුනෙන් ලැබෙනවා. ඒ වගේම මේවායි ශුද්ධ පෝෂක අඩංගු වෙනවා. සෙලනියම්, විටමින් C, විටමින් B, A ඒ වගේ තියෙනවා. එතකොට වට්ටක්කවල තියෙනවා ඇල්ෆා කැරොටින්, බීටා කැරොටින් ඔන්න ඔය දේවල්. එතකොට මේව මගින් මොකද කරන්නේ? එකක් මේ අපේ මේ අර ඒ වෙලාවට අඬලා හැම පවා වියලි තත්ත්වයට, ඒ කියන්නේ මුළු ඇඟම වියලි තත්ත්වයකටපත් වෙලා තියෙන්නේ. මොකද ආහාර නොගෙන ඉඳලා මේ පාන වර්ග නොගෙන ඉඳලා අන්න ඒ තත්ත්වයෙන් වළක්වලා දෙන හැකියාව මේ වට්ටක්කවලත් තියෙනවා. පිළිකා වගේ දරුණු රෝග තත්ත්වයන් ඇති වෙන අවස්ථාවනුත් වළක්වලා දීමේ හැකියාව තියෙනවා. ඒ කොහොමද කියනවා නම් මේවයි තියෙනවා ප්‍රතිඔක්සිකාරක. ප්‍රතිඔක්සිකාරක කියන්නේ 아무තු දේවල් නෙමෙයි. මේ විටමින් A, විටමින් C වගේ දේවල්, ඒ වගේම බීටා කැරොටින් වගේ දේවල් වලින් ඇඟට ඒ අපි පිළිකාවක් කියන්නේ අසාමාන්‍ය සෛල වර්ධනයක්. අන්න ඒ වගේ අසාමාන්‍ය සෛල වර්ධනයක් වෙන අවස්ථාවල් වල අපේ ඒක වැඩි කරලා දෙනවා අපේ ඇඟෙන්ම නිෂ්පාදනය වෙන. ඒ කියන්නේ මලගයක් වගේ දුක හිතිලා අපි අඬලා ඒ ඇති වෙන ඇඟේ ඇති වෙන විෂ තත්ත්වයන්, හිස්ටමින් තත්ත්වයන්. ඒ වගේම පරිසරයේ ඔය සිගරට් දුම ඒ වගේ දේවල් මොනවා හරි හේතුවක් නිසා ඇති වෙන මුක්ත කණ්ඩක එහෙම නැත්නම් ෆ්‍රී රැඩිකල්ස් කියන ඒවා හින්දා අසාමාන්‍ය සෛල වර්ධනය වැඩි කරලා දෙනවා. නමුත් මේ ඇල්ෆා කැරොටින්, බීටා කැරොටින් එහෙම මේ වට්ටක්කවල අඩංගුයි, විටමින් A අඩංගුයි මේවයි ඔන්න ඔය හේතු නිසා අර මුක්ත කණ්ඩක මගින්
මේ අසාමාන්‍ය ශරීර වර්ධනය වැඩි කරලා පිළිකාහැම ඇති කරන තත්ත්වය වළක්වලා දෙන්න මේ ඇන්ටිඔක්සිඩන්ට් එහෙම නැත්නම් ප්‍රතිඔක්සකාරක මගින් පුළුවන්. එතකොට ඒ කියන්නේ මේ විටමින් A විටමින් C කියන ඒවා තමයි මේ ප්‍රතිඔක්සකාරක හැටියට ක්‍රියා කරන්නේ. අඬලා දුක වැඩි වෙලා මානසික ආතතිය, කාංසාව, මානසික පීඩනේ එන්නේ වැඩි වෙලා තියෙන අවස්ථාවල් වල මේ වාතකෝප නිසා මස්තිෂ්කයට බලපාලා ඔය මානසික ආතති, මානසික පීඩා ඇති වෙන තත්ත්වයන්, කාංසාව ඇති වෙන තත්ත්වයන් වළක්වා ගන්නත් මේ ආහාර වර්ග තුන හේතුවක් වෙනවා. ඒ වගේම ආහාර මාර්ග පද්ධති ආහාර හොඳට දිරව ගන්න හැකියාව. ආහාර ගන්න නැතුව ඉඳලා ගොඩක් වෙලා ආහාර බීම නොගෙන ඉඳලා දවස් ගාණක් හිටියාම මලබද්ධය ඇති වෙනවා. අන්න ඒ මලබද්ධය තත්ත්වය වළක්වා ගන්නත් මේ වට්ටක්කවල මේ තියෙන මේ ආහාර හොඳින් ජීර්ණය කරන ගතිය, ඒ වගේම ආහාරමය තන්තු වැඩිපුර අඩංගු වෙන එකෙන් හේතුවක් වෙනවා. ඒ එක්කම ආහාර මාර්ග පද්ධතියේ ක්‍රමාකුංචන චලන හොඳට හරි ගස්සලා දීලා ආහාර අපි ගිල්ලහම ඒක පහසුවෙන් අපේ ආහාර මාර්ග පද්ධතිය දිගේ පහළට ගෙන යාමේ පහසුවත් මේ වයින් ඇති කරලා දෙනවා. ඒ වගේම බලකරවල කියන්නේ ප්‍රෝටීන් බහුලම ආහාරයක්. ග්‍රෑම් 100ක 65ක් 75ක් අතර ප්‍රමාණයක් ප්‍රෝටීන් අඩංගු වෙනවා. එතකොට අපිට ඒ සිරුරට ඒ වෙලාවට අවශ්‍ය කරන ඒ ඇඟට අවශ්‍ය සියලු පෝෂක කොටස් මේ ආහාර වර්ග තුنين ඔබට ලබලා දෙනවා. ඒ එක්කම අපේ හැමේ සෞඛ්‍ය රැකලා දෙනවා. අපේ කෙස් වර්ධනයට, අස්ථි වර්ධනයට, නියපොතු වර්ධනයට ඒ අවශ්‍ය සියලු පෝෂක කොටස් අර දවස් ගාණක් අපි දවස් 3ක් 4ක් අඬලා හෙම්බත් වෙලා නොකා නොබී ඉඳලා ඒ ඇඟට අපිට අඩුපාඩු වෙලා තිබිච්ච ඒ ශුද්ධ පෝෂක ද්‍රව්‍ය මැග්නීසියම්, සෙලනියම්, විටමින් A, විටමින් C වගේ ද්‍රව්‍ය ඒවා ලබලා දෙනවා. ඒ වගේම අපිට බලකරවල වගේ වගේ තියෙනවා ඔමෙගා 3 ෆැටි ඇසිඩ් කියලා. එහෙම නැත්නම් ඔමෙගා 3 මේදම්ල කියන ඒකාසම්තෘප්ත මේදම්ල. ඔය ඒකාසම්තෘප්ත මේදම්ල මගින් අපේ LDL කොලෙස්ටරෝල් එක අඩු කරලා දෙනවා, ට්‍රයිග්ලිසරයිඩ් අඩු කරලා දෙනවා. කොහොමද අපිට ඒක ওই වෙලාවට උදව් වෙන්නේ? ඇයි අපි දුකෙන් ඉන්න වෙලාවට සමහර විට ප්‍රෙෂර් පෙත්ත ගන්න කෙනාට ඒක අමතක වෙන්න පුළුවන්. හෘද රෝගයක් තියෙන කෙනෙකුට නම් ඒ බෙහෙත් ගන්න අමතක වෙන්න පුළුවන්. නමුත් ඒ අමතක වීමෙන්, ඒ අතපසු වීමෙන් ඇති වෙන ඇඟට හානිය පවා මේවෙන් අඩු කරලා දෙනවා. මොකද මේවයි පොටෑසියම් ගොඩක් අඩංගු වෙනවා. මේ පොටෑසියම් අඩංගු වීම නිසා පොටෑසියම් මගින් අර රුධිරයේ තියෙන ඝනත්වය අඩු කරලා දීලා නරක කොලෙස්ටරෝල් එහෙම නැත්නම් LDL එහෙම නැත්නම් low density මේ ලිපොප්‍රෝටීන් කියන එක අඩු කරලා, ට්‍රයිග්ලිසරයිඩ් අඩු කරලා, අපේ HDL එහෙම නැත්නම් හොඳ කොලෙස්ටරෝල් වැඩි කරලා දීලා අර වෙන හානිය වළක්වලා දෙනවා. රුධිර පීඩනය අඩු කරලා දෙනවා. එතකොට හිතන්නකො හදිසියෙ මේ මලගේ තමුන්ට ඒ හින්දා තමුන්ගේ ප්‍රෙෂර් පෙත්ත බොණ්ඩ අමතක වුණා කියලා, හෘද රෝගයට ගන්න ඒක අමතක වුණා කියලා. ඒකටත් මේක උපකාරයක් වෙනවා. අන්න එතකොට ඔබට දැන් තේරෙනවද මේ මලගයක් වෙලාවක අපේ ඒ වෙන අඩුපාඩු සියල්ල මකලා දෙන්න පුළුවන් ආහාර පද්ධතියක් තමයි අපේ මේ දේශීය ආහාර සංස්කෘතිය ඇතුළේ තිබුණේ. එතකොට ඇයි අපි මේ වගේ ආහාර පද්ධතියක් අයින් කරලා අපි කේටරින් සර්විස් එකකට හරි එහෙම නැත්නම් හෝටලයකට හරි මේ ආහාර වේල බාර දෙන්නේ. ඒතකොට මේ මලබත කියන එක අපි මෙච්චර කල් නොදැනගත්ත ආහාරයට ගත්තට මේ මලබත ගැනීමෙන් අපේ සිරුරට වෙන්නේ මොනවද? එතකොට ඒ වගේම මේකෙන් අපි අර අපේ ඇඟේ තියෙන ජල සමතුලිතතාවය රැකලා දෙන ඔය අලු කෙසෙල් වගේ ඒවායි. ඒ ජල සමතුලිතතාවය රැකලා දීමෙන් අපෙන් අර පිට විජලනය වීමේ හැකියාව ඒතර ඔබ දැකලා ඇති ඕන තරම් කලන්තේ හැදිලා වැටෙනවා. අන්න ඒ වගේ අවස්ථාවල් වල ඒ අපේ ඇඟට අඩුපාඩු වෙන සියලු පෝෂක කොටස් මේ ලබලා දෙනවා. එතකොට අයන් අඩංගු වෙනවා. මේකේ හිමොග්ලොබින් නිෂ්පාදනය වැඩි කරලා දෙන අයන් තියෙනකොට අපිට හිමොග්ලොබින් නිෂ්පාදනය වැඩි කරලා දෙන. එතකොට මේ ආහාර මගින් රුධිරයේ තියෙන මේ සුදු රුධිර සෛල ප්‍රමාණය වැඩි කරලා දෙනවා. එතකොට ඒකෙන් ඒ වගේම මේ ඇඟේ ප්‍රතිශක්තිය දිනු කරලා දෙනවා. ඒ වගේම ත්‍රිදෝෂයම සමනය කරනවා. ඔසප් වීම තියෙන තරුණියක් හරි බිරිඳට එහෙම තිබුණා නම් මහත්ය නැති වෙච්ච වෙලාවක අර තත්ත්වයන් වැඩි වෙනවා. ඒතකොට ඒවා අඩු කරලා දෙනවා. ගර්භාෂයේ තියෙන සංකෝචන ප්‍රමාණයන් පවා අඩු කරලා දෙනවා. ඒ තුලින් අර වගේ අපිට ඒ වෙලාවට ඇති වෙන්න පුළුවන් සියලු රෝග තත්ත්වයන්ට මේක කොයිතරම් රුකුලක් උපකාරයක් වෙනවද කියන එක මම හිතන්නේ ඔබම හොයලා බලන්න. ඒ වගේම මේ ඔමෙගා 3 මේදාම්ල පොටෑසියම් තියෙන ආහාර වලින් හොඳට මතක තියාගන්න. බලකරවල විතරක් නෙමෙයි ඕනම ඔමෙගා 3 මේ මේදාම්ල තියෙන ආහාර වර්ගයකින් ඔබේ ඔය හෘද රෝග අවදානම ඔය පක්ෂාඝාත එහෙම නැත්නම් ආඝාත එහෙම නැත්නම් ස්ට්‍රෝක් ඇති වෙන්න තියෙන. ඒ කියන්නේ ලේ කැටි වලින් අපිට ඇඟට හානි වෙන්න තියෙන අවස්ථාවල් වලදී ඒවා වළක්වලා දෙන්න ලොකු රුකුලක් ලබා දෙනවා. එහෙමනම් මම නැවත ආහාර ගැන තවත් වීඩියෝ මගින් හමු වෙන තෙක් ඔබට ආයුබෝවන්.